අනේ මට මගේ ජීවිතේ අඩුපාඩු හදාගෙන මට අලුත් කෙනෙක් වෙන්න ඕන කියලා හිතෙන්නේ නැත්තම් උඹලා ගැන මොනවා කරන්නද දුවේ පුතේ? ඉදිරිය භයානකයි. ඒ භයානක ලෝකේ නැසෙන්න සුදුස්සෙක් වෙන්න එපා. සුගතියට යන්න සුදුස්සෙක් වෙන්න. මේ බුද්ධ ශාසනය මේ අවසන් යුගයයි. මා ඒකයි ඔබට කිව්වේ. සමහර විට එසේ නොවේවා. මේ අවසන් වතාව වෙන්න පුළුවන්. මේ වාගේ පිරිසක් එකතුව මෙසේ ධර්මය අහන. භයානකයි සංසාරේ. ඊළඟ අවුරුද්ද වෙනකොට ඔයාලා ඉඳීද මං ඉඳීද කියලා කවුද දන්නේ? අපිට පැමිණෙන්න මරණයක් තියෙනවා නේ. දූල පුතාලට මේ පින්වතුන්ට ගොඩාක් මේ පව්කම් වලින් ඈත් වෙන්න එක්තරා විස්මිත මන්ත්‍රයක් කියන්න. කුමක්ද ඒ විස්මිත මන්ත්‍රේ? හිතන්න හිතෙන් මං මැරෙන්න පුළුවන් ඊළඟ මොහොතේ කියලා. මං ඊළඟ මොහොතේ මැරෙන්න පුළුවන් නම් මං දැන් මැරෙන්නේ අනිත් අයට බැන බැනද? මෙච්චර වෛරයෙන්ද? තරහක් ඇවිල්ලා වාහනේට නගිනකොට හිතන්න මේ වාහනේ ගිහිල්ලා හැප්පුණොත් එහෙම මං මැරෙන්නේ තරහෙන්ද? මේ කොල්ල කුරුට්ටෝ ෆෝන් එක ඔබ ඔබ ඉන්නවා. ඔය රාත්‍රියේ ඔබ මැරුණොත් එහෙම මේ ලෝකෙටත් ඔය ෆෝන් එක බැලුවට පස්සේ උඹලගේ චරිතේ මේ ලෝකෙටත් පෙනෙන්නත් සලස්වල යනවා. ඔයාලගේ අවසන් රාත්‍රියේ ඔයාලා මොනවද බැලුවේ? අද රාත්‍රියේ ඔයාලගේ අවසන් රාත්‍රිය නම් ඒ රාත්‍රියේ ඔයාලා මොනවද කිව්වේ? අද රාත්‍රිය ඔයාලගේ අවසන් රාත්‍රිය නම් ඔයාලා අවසන් රාත්‍රියේ මොනවද ගහපු මැසේජ්? මේ රාත්‍රිය අවසන් රාත්‍රිය නම් අවසන් දවසේ ඔබ ස්වාමියාට කතා බහ කළේ කොහොමද? අද දවස ඔයාලගේ අවසන් දවස නම් බිරිඳට ඔබ කතා බහ කළේ කොහොමද? මේ දවස ඔයාලගේ අවසන් දවස නම් ගමේ මිනිස්සුන්ට ඔයාලා කතා බහ කළේ කොහොමද? අජ්ජේව කිච්ඡං ආතප්පං, අද කළ යුතු දේ අදම කළ යුතුයි නෙව. කෝ ජඤ්ඤා මරණං සුවේ, හෙට මැරෙයිද කියලා කවුද දන්නේ? දුවේ පුතේ රාත්‍රියේ නින්දට ගිහිල්ලා උදේ ඇහැරෙන්නේ නැතුව රෑ නින්දෙන්ම මැරිච්ච මිනිස්සු කොච්චරද? සමහර මිනිස්සු මිනිත් එක්ක නිදාගෙන ඉඳලා තියෙනවා. උදේ තේ එක බොන්න කතා කරනකොට ඇහැරෙන්නේ නෑ. ඔයාලගේ ගමෙත් ඇති ඒ වගේ අය. ඒ නිසා මිනිස්සු මැරෙන්න පුළුවන් එහෙම. පුංචි වයසේ ඉස්කෝලේ යන වයසේ කෙනෙක් මැරෙන්න පුළුවන්. ඒ නිසා සමහර ඉන්නවා දූලා හොඳට චරිතය රැකගෙන පරිස්සම් වෙලා ඉන්නවා. ඒ කෙල්ලෙක් අම්මා කෙනෙක් කෙල්ලෙක් රකින්නේ හරි පරිස්සමෙන්නේ. කෝටියක් බයකින් අම්මලා කෙල්ලෝ ටික රකින්නේ. එතකොට මේ කෙල්ල අවුරුදු 16, 17, 18, 19, 20, 21, 22, 23. එතකොට තරුණ වයසට එනවා. එතකොට කාගේ හරි අසත්පුරුෂ ඇසුරක් නිසා ඔය කෙල්ලෙක්ගේ හිත අවුස්සලා ඔය කෙල්ල චරිතේ නසාගත්තොත් එදා රාත්‍රියට නම් ඒ කෙල්ල මැරෙන්නේ. අයියෝ අවුරුදු 16ක් රැකගත්ත චරිතේ, අවුරුදු 17ක් රැකගත්ත චරිතේ, අවුරුදු 20ක් රැකගත්ත චරිතේ අනේ මැරෙන දවසේ නැති කරගත්ත නේවා. මරණය ගැන හිතුවනම් ඔය ඇවිස්සෙන හිත් සංසිඳෙනවා දරුවනි. ඔයාලා අම්මලාට තාත්තලාට නොකියා යන ගමනක්, හොර ගමනක්, කොහේ හරි ගිහිල්ලා ඔතනදී මැරුණොත් එහෙම දෙයියනේ මලකඳ ගෙදරට ගේනකොට ඒ මලකඳ තිබ්බේ කොහෙද? කොහොමද මැරුණේ? කාත් එක්ක ගිහිල්ලාද මැරුණේ? මොකට ගිහිල්ලාද මැරුණේ? මේ ලෝකෙටත් චරිත සහතිකයක් දීලා පරලොවත් කර්මේ කරගහගෙන යනවා නේද? ඒ නිසා කවුරු හරි කොහේ යන්න කතා කළොත් මරණය ගැන හිතුවනම් අපි මෙහෙම ගිහිල්ලා මැරුණොත් එහෙම වස ලැජ්ජාව නෙව කියලා. ඉන්න මිනිස්සුන්ටත් ලැජ්ජාව නෙව කියලා. ඒ ගමන අයහපත් ගමනක් නම් වළක්ව ගන්න පුළුවන්. ඔයාලා මැරුණට පස්සේ ඒ කාමරේ අනිත් අය සුද්ධ පවිත්‍ර කරනකොට ඔයාලගේ කාමරේ මොනවද තියෙන්නේ කියලා අහුවෙනවනේ. ඒ නිසා ඔයාලට නුසුදුසු දෙයක් ඔයාලගේ කාමරේ ඔයාලා තියාගන්නේ ඔයාලා මරණය ගැන හිතනවා නම්. ඒ නිසා මරණය ගැන හිතන්න. මේ වත්තේ පිටේ ඇවිදගෙන යනකොට සතෙක් සර්පෙක් කන්න පුළුවන්. මේ පාරවල් ළඟ ඔයාලා ඉන්නේ. වාහනයකට අපි මේ යකඩ ගොඩවල් එන්නේ. යකඩ ගොඩවල් වලට හිත් පිත් නෑ නෙව. ඒවත් නෙවෙයි, වාපිත් සෙම් කිපෙනවා. මේ හොඳට ඉන්න මිනිස්සු මේ මැරිලා වැටෙනවා. මරණයට එකම එක හේතුවයි තියෙන්නේ ඉපදීම. උපන් සත්වයා මැරෙනවා. ඒ නිසා මැරෙනකොට පව් කරගහගෙන යන්න ඕනේ නෑනේ. අපේ මිනිස්සු පින් කරපු අයනේ. දන් දෙන මිනිස්සුනේ. අවකාශටකේ මහ පොළොවේ බණ අහන්න ඉඳ ගන්න මිනිස්සුනේ. පැය ගණන් වරු ගණන් ඉඳගෙන ඉන්න මිනිස්සු නෙවෙයි. අපේ මිනිස්සු මැරිලා දුගතියට යන්න ඕනේ නෑ. හැබැයි කෙනෙක් වරද්දාගත්තොත් මෙහි මැරිලා ඇස් අරිනකොටම ගිනි ජාලා පේනවා, යමපල්ලෝ පේනවා. අවුරුදු කෝටි ගාණක් දුක. මෙහි මැරිලා ඇස් අරිනකොට අසූචි ගොඩක පණුවෙක් නම් අසූචියම තමයි. දුවේ පුතේ, ඔයාලා මාළු ටැංකි දිහා බලාගෙන ඉන්නවා. පොඩ්ඩක් මේක හිතන්න, මාළු ටැංකි දිහා බලාගෙන. ඔයාලගේ ගෙදර කෑම කන්ඩ එක තැනක් තියෙනවා. නිදා ගන්න එක තැනක් තියෙනවා. කුස්සියක් තියෙනවා. සාලයක් තියෙනවා. යන්න එන්න පාරවල් තියෙනවා. වැසිකිලි කැසිකිලි වෙනම තියෙනවා. ඒ වුණාට ඔය මාළු ටැංකියේ ඉන්න මාළුවෝ කන්නෙත් ඕකේ, බොන්නෙත් ඒකේ, මල පහ කරන්නෙත් ඕකේ, මුත්‍රා කරන්නෙත් ඕකේ, යන්නෙත් ඕකේ, එන්නෙත් ඕකේ. ඒ වතුරම බිබී ඉන්නවා. අපිට මාළුවා ලස්සන වුණාට ඒ මාළුවා කොහොම කර්මයක් කරලාද ඒකේ උපදුනේ? කොහොම කර්මයක් කරලාද? ඔය එක සතෙක් ඔය වගේ සතා සිව්පාව දිහා දැක්කට පස්සේ සසර ගැන හිතන්න. ප්‍රේත ලෝකේ නම් සත්වයා උපදින්නේ. මෙහි මැරිලා ඇස් ඇරපු ගමන් ප්‍රේතයෝ. දැන් නම් පොලිමක රණ්ඩුවක් ගියම පොලිසියෙන් හරි එයි. ළඟ ඉන්න මිනිහෙක් හරි කියයි කට වහපල්ලා කියලා. කවුරු හරි බේරගන්න එයි. ගුටි කෑවත් උස්සගෙන දාන්න ගිහිල්ලා ගෙදරක් තියෙනවා. අම්මා අප්පා හරි ඉන්නවා. ප්‍රේත ලෝකේ ඕපපාතිකයි. අම්මා කෙනෙක් නෑ. තාත්තා කෙනෙක් නෑ. පොලිසියෙන් නෑ. තමන් වෙනුවෙන් කතා කරන්න කෙනෙක් නෑ. එකිනෙකා මරා ගන්නවා. ඔය සතර අපාය නම් වැටෙන්න එපා. නිරය, තිරිසන් ලෝකේ, ප්‍රේත ලෝකේ, අසුර ලෝක කියන ලෝකවල ඉපදෙන්න නම් එපා. සුගති රැකවරණේ ලබන්න හැම වෙලාවෙම හිතේ හැඟීමක් තියාගන්න. අනේ මට සසර දුකෙන් නිදහස් වෙන්න ඕනෑ කියලා. මේ දුකක් නම් එපා කියලා..